නමෝ බුද්ධාය. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ අද දවසේත් සම්බුදු සිත කාසිරය උතුම් සදහම් සාකච්ඡාව පිණිස කාලය සූදානම් කරගෙන පින්වන්ත හැමදෙනාම ඊටාම දයාවෙන් මුණ ගැහෙනවා. ඉතින් අද අප්‍රේල් මාසයේ 27 වෙනිදා සමීපෙන් වෙසක් මාසය ආරම්භ වනවා. ඉතින් ගරුතර මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් අපි සම්බුදු සිත කාසිරය සදහම් සාකච්ඡාව පසුගිය මැයි පළවෙනිදා තමයි ආරම්භ කරන්නට යෙදුනේ. එදා මෙදා අතර මේ උතුම් වැඩසටහන ගරුතර මහා සංඝරත්නයේ ආශිර්වාදය නිසාම අපගේ පින්වත් ස්වාමීන් වහන්සේගේ කරුණානුකම්පාව නිසාම ඔබට සමීප කරගන්න අපට අවස්ථාව ලැබුණා. ඉතින් ලෝකේ යම් සොඳුරු අරමුණක් තියෙනවා නම් සිහිපත් කරන්න ඒ අපගේ භාග්‍යවතුන් වහන්සේ හැර අන් කවර අරමුණක් නම් වනවද කියලා අපි දන්නවා. ඉතින් අදත් අපිට හෝරාවකට ආසන්න මේ කාලය තුල අපගේ භාග්‍යවතුන් වහන්සේ හදවතේ වඩා හිඳවාගෙන දහම් සාකච්ඡා පිණිස කාලාවකාශයේ යෙදුණා පුණ්‍ය වාසනාවට. ඉතින් අද දවසෙත් අපට අනුකම්පාවෙන්ම සදහම් සාකච්ඡා පිණිස වැඩම අවදාළ ගරුතර මහා සංඝරත්නයේ අපි හැමදෙනාම දෙපා නැමද ආදර ගෞරවයෙන් පිළිගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ඒ සමගම අපි සිහිපත් කරගන්නම් අද සම්බුදු සිත කාසිරිය සදහම් සාකච්ඡාවේ සදැහැති දායකත්වයේ පිළිබඳව පින්වත් R.W. පියසීලි මෑණියන්ට සහ W.V. විජේරත්න පින්වන්ත පියාණන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ පතා පින්වන්ත දූ දරුවන් පිරිස විසින් අද මේ උතුම් ධර්ම සාකච්ඡාවේ සදැහැති දායකත්වයේ දරනවා. ඉතින් මේ පින්වන්ත හැම දෙනාමත් පිනැති ඔබ හැම දෙනාමත් කැටුව සදහම් සාකච්ඡා පිණිස අපි කාලය අවසරයේ සූදානම් කරගන්නම්. ගරුතර මහා සංඝරත්නය වන්දනා කොටගෙන ආරාධනා කරගනිමු. ස්වාමීන් අපට අනුකම්පාවෙන් මේ උතුම් සම්බුදු සිත කාසිරිය සදහම් සාකච්ඡාව ආරම්භ කරන්න කාලය අනුකම්පාවෙන්ම අනුශාසනාවන් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. නමෝ බුද්ධාය. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පරම පූජනීය කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. තුන්රුවනේ අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. අප සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, පින්වත් මහත්මය. එහෙමයි ස්වාමීනි. අපි සම්බුදු සිත කසරිය සදහම් වැඩසටහනින් මේ දිනවල පින්වත්නි විශේෂයෙන්ම අපි කතා කරන්නේ ඒ සියල්ල දන්නා සියල්ල දකිනා භාග්‍යවත් වූ අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ චිත්තසංතානයේ උදාර ඥානයක් තියෙනවා. දසබල ඥාන අතරින් එකක් වන මේ ධානවලට, ඒ වගේම ධාන කියලා, සමාධි කියලා, සමාපatti කියලා, විමෝක්ෂ කියලා උදාර මානසික හැකියාවන් ශාස්ත්‍රුන් වහන්සේ උපදවා ගත්තා. එතකොට ඒ විතරක් නෙවෙයි, ඒ උදාර හැකියාවන් හිතක් ඇතුලේ දියුණු වෙන්න නම්, පිරිසුදු වෙන්න නම්, ඒ මොන වගේ දේවල් වලින්ද මේක පිරිසුදු වෙන්නේ? ඒ වගේ මේ වගේ මානසික ගුණධර්මයන් ටික හිතට ඇතුලේ නැති වෙලා යනවා නම්, ඒවා අපිරිසිදු වෙලා යනවා නම්, ඒ අපිරිසිදු වෙලා යන්නේ කුමක් නිසාද? ඒ වගේම ඒ පොදවාගත්තු සමාපatti වලින් නැගිටින්නේ කොයි ආකාරයෙන්ද කියලා පරිපූර්ණ වශයෙන්ම ගුරු උපදේශ නැතිවම අවබෝධ කරගත්ත ආශ්චර්යයි. එහෙමයි. ඉතින් ඒ උදාර අවබෝධය ගැන තමයි අපි කතා කරමින් හිටියේ. ඒතර මේ දිනවල අපි කතා කළා ආනෙන්ජ සප්පාය කියන සූත්‍රය. එහෙමයි ස්වාමී. ඒතර මම ඊයේ ආනෙන්ජ කියන වචනේ විස්තර කළා ඇත්තටම. එතකොට මේ
ආනෙන්ජ කියන වචනේ අපේ දන්ත භූමි සූත්‍රය ඇසුරු කරගෙන අපි විස්තර කළා. එතකොට මේ සිතේ කම්පිත නොවන නොසැලෙන ස්වභාවයට හිතපත් කර ගැනීම. ඒතකොට මේ ස්වභාවයන්ට ඇත්තටම පත් වෙන්නේ මේ සමාධි සමාපatti තුළදී තමයි. එහෙමයි. එතකොට ඒ නිසා තමයි මේකට වැටෙන්නේ ආනෙන්ජ කියලා. එතකොට සප්පාය කියලා කියන්නේ ඒවට කැපසරුප් දේවල් මොනවද කියන කාරණේ. ඒ වගේ ආනෙන්ජ අපි එකට කිව්වොත් එහෙම සමාධි සමාපatti කියන වචනේ පාවිච්චි කළොත් උතර මේ දේවල් මේ මනසක් තුල ගොඩ නැගෙන්න කැපසරුප් දේවල් තියෙනවා. හරි පුදුමයි එතකොට. එතකොට අපි අන්නේ පිළිබඳව තමයි අපි කතා කරමින් හිටියේ. එතකොට බුදුරජාණන් වහන්සේ හරි විශ්මිතයි අපිට හිතා ගන්න බෑ. මේ වගේ සුළු මානසිකාරයක් බොහෝ කලක් දියුණු කළාට පස්සේ මෙලොවත් පරලොවත් හිත සුවපත් කරවන උදාර ගුණයන් තුල නැවත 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 යොමු කරන ආකාරය හරි විශ්මිතයි. එහෙමයි ස්වාමීන්. ඒක පුදුම දෙයක් ඒක. ඒක පුදුම අවබෝධයක් ඒක. ඒක සම්බුද්ධත්වයකම තියෙන ආශ්චර්යයක් ඒක. එහෙමයි. ඉතින් මේ දෙව් මිනිස් ලෝකේ වෙන කිසි කෙනෙකුට ඒ වගේ දෙයක් ගෝචර වෙන්නේ නැහැ. ඒක පුදුම සාගතයි. එහෙමයි. ස්වාමීනි අපි මේ භෞතික ලෝකේ නම් ස්පර්ශ කරමින් දිගපළල මානිමින් හොයමින් අපි නැවත නැවත අත්දැකීම් ලැබමින් නුවණ මේ පිළිබඳව දැනුම එකතු කර ගන්නවා. නමුත් ස්වාමීනි මෙතරම් මේ අධ්‍යාත්මය පිළිබඳව මනාකොට ඉස්මතු කරන ධර්මයක් අපිට ඒකනේ ඉන්න බුදු කෙනෙක් විනා ඉතින් වෙන කිසි කෙනෙකුට ඒ වගේ දෙයක් සංවේදී වෙන්නේ නැහැ. එහෙමයි ස්වාමී. ඒතර තේරෙනවා මේ සසරේ බොහෝ කල්ප කාලාන්තරයක් පිරු මේ පාරමී බලය කොච්චර මේ වගේ ඥාන සම්පatti උපදව ගන්න සපෝට් කරලා තියෙනවද? එහෙමයි. බලන්න ගුණයක අසිරිය නේද? එයි මේ කල්ප කාලාන්තරයක් තිස්සේ පුරුදු කරන්නේ ගුණ සම්පත්තිනේ. දානේ පුරුදු කරනවා, සීලය පුරුදු කරනවා, මෛත්‍රිය පුරුදු කරනවා, උපේක්ෂාව පුරුදු කරනවා, ප්‍රඥාව පුරුදු කරනවා, නෛෂ්ක්‍රම්‍ය පුරුදු කරනවා. ඉතින් මේ දේවල් පුරුදු කර කරලා දැන් ලක්කන සූත්‍රෙම කියවල බැලුවොත් එහෙම ඒ තමයි බෝසතාණන් වහන්සේටම මේ කල්ප කාලාන්තරයක් සසරේ පුරුදු කරපු ගුණධර්ම. අන්තර ඒ වගේ ගුණධර්ම පුරුදු කරපු මහෝත්තමයට ගේ හරි පුදුමයි මේ දැනෙනවා මේක තමයි කරන්න ඕන කියලා. එහෙමයි ස්වාමීනි. ඒතකොට මේ දේවල් කර ඉස්සරහට මේ සම්බුදු ඥානය දක්වාම මනස මෙහෙවගෙන ඉදිරියට තල්ලු වෙලා යන්න පුදුම විදියට සසරි පුරුදු කරපු ගුණධර්ම සපෝට් කරලා තියෙනවා. ඒක ලක්කන සූත්‍රයේ කියවල බැලුවොත් මේවත් එක්ක සම්පූර්ණ සංසන්දනය කරමින් බලන්න ඕන ගුණයක අසිරිය. ගුණයක අසිරිය. ඒක පුදුම දෙයක් ඒක. ඒක කල්පකාලාන්තරයක් බොහෝ කලක් පුරුදු කරන ගුණයක තියෙන ආශ්චර්යය. ඉතින් ඒ නිසා දැන් අද දවසෙත් මේ වගේ ලස්සන සුන්දර සමාපatti කීපයකට සමාවදින ආකාරී ප්‍රතිපදාවන් කැපසරුප් කල්පනාවන් කීපයක් තමයි දේශනාව ඉදිරි කොටසේ තියෙන ආනන්ද සප්පාය සූත්‍රය. එහෙමයි අවසරයි ස්වාමී. ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා පුණජ පරම් භික්ඛවේ අරිය ශාවකෝ ඉතිපටි සංචික්කති. මෙන්න මෙහෙම කල්පනා කරනවා කියන ආර්ය ශ්‍රාවකයා. කොහොමද? යේච දිට්ඨ ධම්මිකා කාමයි මේ ජීවිතේ අපි පරිහරණය කරන කාමයේ තියෙනවා. යේච සම්පරායිකා කාම. පරලෝ අපි අත්විඳින කාමයක් තියෙනවද? යාච දිට්ඨ ධම්මිකා කාම සංඥා යාච සම්පරායිකා කාම සංඥා. ඒ වගේ මේ ජීවිතය හඳුනගන්න කාමයක් ඇද්ද? පරලෝකෙට ගියාට පස්සේ හඳුනගන්න කාමයක් ඇද්ද? ඒ විතරක් නෙවෙයි යේච දිට්ඨ ධම්මිකා රූපා යේච සම්පරායිකා රූපා. මෙලව තියෙන රූපයක් ඇද්ද? පරලොව ලැබෙන රූපයක් ඇද්ද? එහෙමයි. ඒ විතරක් නෙවෙයි දිට්ඨ ධම්මිකා රූප සංඥා යාච සම්පරායිකා රූප සංඥා. මෙලව හඳුනගන්න රූපයක් ඇද්ද? තමන්ටත් රූපයක් තියෙනවා හඳුනගන්න රූපයක් තියෙනවා. පරලෝකදී තමන්ටත් රූපයක් ලැබෙනවා හඳුනගන්න රූපයක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි යාච ආනෙන්ජ සංඥා. යම් ආනෙන්ජ සංඥාවක් ඇද්ද?
ඒතර බලන්න බාහිර ලෝකේ කාමයත් ඒ වගේම තමයි රූපත් හඳුන ගන්න කාමයයි හඳුන ගන්න රූපයි ආධ්‍යාත්මය තුල උපදවාගත්තු ඒ නොසලෙන සමාධි සමාපatti. ඒකට කියනවා ආනෙන්ජ සංඥා. අපි තුන් දෙනා පළවෙනි ධ්‍යානෙ උපදවගත්තා කියලා දෙවෙනි ධ්‍යානෙ තුන්වෙනි ධ්‍යානෙ හතරවෙනි ධ්‍යානෙ. ඒත් මේ දේශනාව ඇසුරු කරද්දී තේරෙනවා මේ ආනෙන්ජ කියන වචනේ මේ දේශනාවේදී බොහෝ විට පාවිච්චි වෙන්නේ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන වලට තමයි බොහෝ විට පාවිච්චි කරලා තියෙන්නේ. ආනෙන්ජ කියන වචනේ. එහෙමයි. ඊට අමතරව සමහර විට ආනෙන්ජ කියන වචනේ ආකාසානංචායතන විඥානංචතන පාවිච්චි වෙන්න බොහෝ ඉඩ කඩක් තියෙනවා. මොකද මේ කරන එක තේරුම් ගන්න පුළුවන්. අවසරයි ස්වාමීනි. ඒතකොට ආනෙන්ජ සංඥා, සබ්බ සංඥා, සියලු සංඥා යත්තේත අපරිශේෂා නිරුද්ධಂತಿ යම් තැනක ඉතුරු නැතුව නිරුද්ධ වෙනවද? ඒතං සන්තං ඒතං පනීතං යදිදං ආකින්චඤ්ඤායතනಂತಿ. කුමද්ද? එතනමයි ශාන්ත, එතනමයි ප්‍රණීත. කුමද්ද? මේ ආකින්චඤ්ඤායතන සමාධිය, සමාපත්තිය. ඒතර බලන්න දැන් ආනෙන්ජ කියන වචනේ නම් දැන් මෙතන මේ පාවිච්චි කරන්නේ ආකින්චඤ්ඤායතන තමයි අර සියල්ලට වඩා සාන්ත ප්‍රණීත වෙන්නේ. රූප ධානය ඉක්මවා දැන් මෙතන කියන්නේ මිලෝ තියෙන කාමයේ පරලෝ තියෙන කාමයටත් වඩා සාන්ත දෙයක් තියෙනවා. මිලෝ හඳුන ගන්න පරලෝ හඳුන ගන්න කාමයටත් වඩා සාන්ත දෙයක් තියෙනවා. මිලෝ ලැබිච්ච රූපේ පරලෝ ලැබෙන රූපය, මිලෝ හඳුන ගන්න රූප පරලෝ හඳුන ගන්න වෙන රූප අපිට ඇසුරු කරන්න වෙන හම්බෙන්නේ රූප විද. එහෙමයි. තමන්ටත් ලැබෙන රූපයක් අපිට ඇසුරු කරන්නත් ලැබෙන රූප. තමන්ටත් ලැබෙනව කාම හඳුන ගන්නත් ලැබෙනව කාමය. ඒකට ඒ සියල්ලත් ඒ විතරක් නෙවෙයි ආධ්‍යාත්මයේ උපදව ගත්තොත් යම් ආනෙන්ජ සංඥාවක්. ඒතර සමහරවල්ලාට පළවෙනි වේවා, දෙවෙනි වේවා, තුන්වෙනි වේවා, හතරවෙනි වේවා. එතකොට සමහරවල්ලාට ආකාසානංචායතන වේවා, විඥානංචායතන වේවා. ඒ සියල්ලට වඩා සාන්ත වූ ප්‍රණීත වූ තැනත් අර සියල්ල නිරුද්ධ කරලා ඉන්න පුළුවන් තැනක්. ඒ සියල්ල නිරුද්ධ වෙන තැනක් කුමක්ද? ආකින්චඤ්ඤායතනය. අනිතකොට යා තමන්ගේ මනසේ ආකින්චඤ්ඤායතනය පිළි සමාපත්තිය පිළිබඳ පැහැදීමක් උපද්දන. කොහොමද පැහැදීම උපද්දන්නේ? මෙලොව තියෙන කාමයේ, පරලොව තියෙන කාමයේ, මෙලොව හඳුන ගන්න කාමයේ, පරලොව හඳුන ගන්න කාමයේ. ඒ වගේම තමයි මෙලොව තියෙන රූප, පරලොවත් හම්බෙන රූප, මෙලොව හඳුන ගන්න රූප, පරලොව හඳුන ගන්න රූප. පරලොව හඳුන ගන්න රූප. ඒ විතරක් නෙමෙයි. එතකොට යම් උපදවාගත්තු යම් ආනෙන්ජ සංඥාවක්. කියන්නේ පළවෙනි, දෙවෙනි, තුන්වෙනි ඔය ඉක්මවා ගිහිලා සමහරලාට ඒ කෙනා සමහරලාට පළවෙනි, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි ධ්‍යාන උපදවගෙන තියෙන පුළුවන් සමාධියක් මොකක් හරි. එහෙමයි ස්වාමීනි. නැත්නම් ආකාසානංචායතන, විඥානංචායතන උපදවගෙන තියෙන්න පුළුවන්. එහෙමයි. ඒ සියල්ලට වඩා ප්‍රණීත දෙයක් තියෙනවා කියනවා. ඒ සියල්ලම නිරුද්ධ වෙන තැනක් තියෙනවා කියනවා. සාන්ත තැනක්. සාන්ත තැනක් තියෙනවා කියන කොතනද? ඒ සාන්ත තැන තමයි ආකින්චඤ්ඤායතනය කියලා හිතන්න කියනවා. ඒත් බලන්න එහෙම හිත කාලයක් ඉන්නකොට මොකද වෙන්නේ? එයාගේ හිත පහදින්නේ කොතනද? ඊටත් වඩා සාන්ත දෙයකට පහදිනවා. ඒක නිකන් මේ වගේ දැන් ඔන්න බලන්න දැන් ඔන්න ෆෝන් එකක් එනවා. දැන් ඔන්න අපි ගාව ෆෝන් එකක් තියෙනවා. එහෙමයි. කෙනෙක් කියනවා මෝ අර වර්ෂන් එක ඇවිල්ලා තියෙනවා ඒක පුදුමයි මෙහෙමයි කියලා ඒක වර්ණනා කරනවා. කාලයක් ওই වර්ණාව අහන්න මොකද වෙන්නේ අපිට? තියෙන ෆෝන් එක මදි. එහෙමයි. අර ෆෝන් එකේ හිත පිටනවා. දැක්ක මේකේ ෆැසිලිටි ගැන අහනකොට මොකකටද පහදින්නේ? ඒකට හිත පහදිනවා. ඒ වගේ තමයි මේකත්. එහෙමයි ස්වාමීනි. ඒතකොට තමන් අත්විඳින කාමය ගැන තමන් සම්බන්ධ වෙලා තියෙන රූපත් එක්ක තමන් උපදවගත්තු යම් ආනෙන්ජයක් ඇද්ද? ඒ සියල්ල ඉක්මවා ගිය ඒ සියල්ල ඊට නිරුද්ධ වෙනවා. ඒ සියල්ල නිරුද්ධ කරලා සාන්ත වූ ප්‍රණීත වූ තැනක් තියෙනවා. කුමක්ද? ඒ තමයි ආකින්චඤ්ඤායතනය කියලා හැමතිස්සෙම යා මානසිකාර කර වාසය කරනවා කියනවා. තස්ස ඒවම් පටිපන්නස්ස තබ්බහුල විහාරිනෝ ආයතනිය. ඒක ආයතනයක් එතකොට. එහෙමයි ස්වාමීනි. එතකොට මෙන්න මේ වගේ විහරණයක් තුළ නැවත වාසය කරමින් සිත ප්‍රසාදයටපත් කරන මේ විහරණය පිළිබඳ පැහැදීමක් උපදිනවා. සම්පසාදේ සති ඒතරහිවා ආකින්චඤ්ඤායතනං සමාපජ්ජති යන්න. මොකද වෙන්නේ?
අන්තිමට ආකින්චඤ්ඤායතනයට සමවැදිලා වාසය කරන්න ඒක අන්න ඒක අනුග්‍රහ කරනවා කියනවා. පඤ්ඤායව අදිමුච්ඡති. ප්‍රඥාව තියෙන කෙනෙකුට නම් මොකද වෙන්නේ? හිත නිදහස් කරගන්න අනුග්‍රහ කරනවා කියන කෙලෙසුන්ගේ. එහෙමයි ස්වාමීනි. හරි පුදුමයි ඒක. පඤ්ඤායව අදිමුච්ඡති. කායස්ස බේදා පරම්මරණ ඨාන මේතම් විජ්ජති. කය බිඳලා මැරුණොත් එහෙම මෙහිම දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. යන්තං සංවත්තනිකම් විඥානං අස්ස ආකින්චඤ්ඤායතනූපගං අයම් භික්ඛවේ පඨමං ආකින්චඤ්ඤායතන සප්පායා පටිපදා අක්ඛායති. දැන් මේකට කියන්නේ නේ ආනෙන්ජ සප්පායා පටිපදා කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ මෙතන. ඉස්සෙල්ලා තියෙන හැම එකම පාවිච්චි කළේ කොහමද? ආනෙන්ජ සප්පායා පටිපදා. එහෙමයි ස්වාමී. මේකට පාවිච්චි කරන වචන තමයි ආකින්චඤ්ඤායතන සප්පායා පටිපදා. ඒකත් එක තමයි මම කල්පනා කළේ නම් ඉන අනිත් ඊට පහළ ඔක්කොකට එකට ආනෙන්ජ කියන වචනේ ගන්න පුළුවන්. ගැබ් වෙලා තියෙනවා කියන අදහස. එහෙමයි. හරි පුදුමයි ඒක. ඒතර බලන්න දැන් ශාස්ත්‍රුන් වහන්සේ මේ වගේ මානසිකාරයක් පවත්තලා මෙතෙන්ට එන්න බැරි නම් කියන්නේ නැහැ නේද දෙවි මිනිස් ලෝකයට. එහෙමයි. ශාස්ත්‍රුන් වහන්සේ සුළු කලකින් මෙවන් මානසිකාරයක් තුළ ඒ සමාපත්තියට වේගෙන් සමවදින බව තියෙන නිසා තමයි දෙවි මිනිස් ලෝකයට දේශනා කරන්නේ. මේ ආකාරයේ මානසිකාරයක් බොහෝ කලක් උපද්දලා මේ ආකින්චඤ්ඤායතනෙ උපදවන්න පුළුවන් කියලා දෙව් මිනිස් ලෝකයට දේශනා කරනවා. ඒතර බුදු කෙනෙක් දේශනා කරන වචනෙට දෙව් මිනිස් ලෝකයට ගරහන්න බෑ. ඇයි? ඒක සත්‍යයක් නිසා. එහෙමයි ස්වාමීනි. කවදාවත් බුදුරජාණන් වහන්සේලා දෙවියන්ටවත් මරුන්ටවත් බඹුන්ටවත් ශ්‍රමණයන්ටවත් බ්‍රාහ්මණයන්ටවත් ගරහන්න පුළුවන් විදිහේ ශ්‍රී මොහොමඩලින් වචනයක් පිට වෙන්නේ නැහනේ. අනිත් පැත්තට ප්‍රවර්තනය කරන්න පුළුවන්. ඕක බොරුයි ඕක කොහොම නෙමෙයි කියලා කියන්න පුළුවන් වචනයක් බුදු මුවින් පිට වෙන්නේ. පරිපූර්ණ ගවේෂණයකින් පරිපූර්ණ ගවේෂණයකින් පරිපූර්ණව අඩුවක් නැතුවම ඒ සියල්ලම උපදව ගන්න ප්‍රතිපදාවක් දැකලා දේශනා කරන්නේ. එහෙමයි. ස්වාමීනි අපිට අර මතක් වෙන අර දහම් කාරණා දැන් බක බ්‍රහ්මයාමත් අර Tamanගේ ලෝකය ගැන සෑහීමකටපත් වෙලා එතන තමයි සැප එතන තමයි මේ විමුක්තිය කියලා අදහසක දරාගෙන සිටියන්නේ. ඒතකොට ස්වාමීනි බ්‍රහ්මයෙකුට වුවත් ස්පර්ශ වෙන සීමාව කොතරම් මේ ඒකනේ. බ්‍රහ්මයාට ඊට පස්සේ භාග්‍යතුන් වහන්සේ විස්තර කියනකම් බ්‍රහ්මයා දන්නේ නැහනේ. එහෙමයි. බ්‍රහ්මයා ඊට පස්සේ බක බ්‍රහ්මයා ආපු තැන හිටපු තැන ඔක්කොම කිව්වනේ. එහෙමයි සාම. එතකොට නේ බක බ්‍රහ්මයා ගැස්තේ උඩ ගියේ. ඒකත් එක්කනේ দমনයේ වෙන්න කල්පනාවකට නියම වුනේ. එහෙමයි. හරි පුදුමයි මිස්. හරි ආශ්චර්යයි. දැන් මෙහිම අපි කියවලා බලද්දි කල්පනා කරත් තමයි තේරෙන්නේ බුදුරජාණන් වහන්සේ මේ සමාපatti සෝයන් මේ ආකාරයේ මානසිකාරයන්ගෙන් කොතරම් පරිපූර්ණ ලෙස උපදවාගෙන සුවසේ වැඩ සිටියාද කියන එක. පුදුම විස්මිත දෙයක්. එහෙමයි ස්වාමීනි. ඒතර මේකට කියන්නේ ආකින්චඤ්ඤායතන සප්පාය පටිපදා. අන්න ආකින්චඤ්ඤායතනයට සමවදින ප්‍රතිපදාවක් මේක. හේතු උපකාර වෙන ප්‍රතිපදාවක්. එහෙමයි. සප්පාය කියලා කියන්නේ කැපසරුප් දෙයක් මේ කල්පනාව. ඒකට තමයි ගෙනියන්නේ. මේ ජීවිතේ බැරි වුණත් විඥානේ සකස් වෙලා තියෙන ඊළඟ ජීවිතේ හරි එතෙන්ට ගෙනියන්න පුළුවන්. හරි පුදුමයි එතකොට ඒක. දැන් සමහරට අපි දන්නේ නෑ දැන් ඔය බුදුරජාණන් වහන්සේ කාලේ හිටපු දැන් ඔය කියන්නේ ආකාසානං ඡායතනෙ උපදවාගත්තු කට්ටිය ගැන විඥානං ඡායතනෙ උපදවාගත්තු කට්ටිය ගැන එහෙම කියනවනේ. එහෙමයි. සමහර පෙර ශාසනවල බුද්ධ ශාසනවල අර පුරුදු වෙලා හිටපු අය වෙන්න පුළුවන් සමහර විට. එහෙමයි ස්වාමීනි. එතන මේ වගේ බණ අහලා සමහර බුද්ධ ශාසනික අන්තිම කාලවල මේ වගේ බණ පදයක් අහලා ඒක විතරක් හිත හිතා ඉඳලා ඉන්නේ නැති සමහර විට. මේ පුරුද්දට සසරෙත් දැන් මේ තියෙන්නේ විඥානයේ පැත්තට නැඹුරු වෙනවා කියලා. එහෙනම් බලන්න මේ බුද්ධ ශාසනයක ඉඳගෙන පින්වත්නි අපි එක දෙයක් අවංකව පුරුදු කරගත්තොත් එහෙම. එක දෙයක් මොකක් හරි. එහෙමයි. දැන් බලන්න මේ දේ පුරුදු කළත් මේ කියන තව මානසිකාරයවල දැන් මේ කීවේ හතරවෙනි එක මේ. දැන් මේ මානසිකාර හතරදිම අප වෙනෝනේ භාග්‍යතුන් වහන්සේ.
මේ ජීවිතේ බැරුණත් ඊළඟ ජීවිතේ හරි මෙතෙන්ට හිත පවතිනවා කියලා. විඥානය සකස් වෙනවා කියලා. එහෙනම් අවංකව අපි කල්යාණ මිත්‍ර ආශ්‍රයයට, සද්ධර්ම ශ්‍රවණයට, සීල සම්පත්තියට, පිනට අවංකව තෙරුවන් සරණට අපි දිවි පුදාගෙන අවුරුදු 20ක් 30ක් හිටියොත් එහෙම රැකවරණය ලැබෙන්නේ නැද්ද? එහෙමයි ස්වාමීනි. කොච්චර ආශ්චර්යයක්ද? එහෙමයි. කොච්චර ආශ්චර්යයක්ද? ආන්නේකයි. ඒ නිසා මේ පින ධර්ම දානි දෙන පිරිසට. එහෙම නේද? ඇයි තමනුත් මේ ප්‍රතිපදාව නිරත වෙලා දෙව් මිනිස් ලෝකයාගේ සිත් තුළ කල්යාණ මිත්‍ර ඇසුරට නැඹුරක් කරනවා. උපකාර කරනවා. එහෙමයි. ඒක හිමිකරුවෙක් වෙනවා සංසාරදී ආයෙත් පස්සේ පින විසි. සද්ධර්ම ශ්‍රවණයට නැඹුරු කරවනවා. ඒක ඒ පින විසින් මොකද වෙන්නේ? එයා සද්ධර්ම ශ්‍රවණයේ හිමිකරුවෙක් කරවනවා. පින විසින් කරන්නේ ඒක. ඊට පස්සේ බණ අහදී යම් කිසි කෙනෙක් හිතේ ශ්‍රද්ධාව ඉපදුනා නම් ඔහු ශ්‍රද්ධාවේ හිමිකරුවෙක් කරවන්නේ මේ පින විසින්. එහෙමයි. බණ අහදී වීරිය ඉපදුනා නම් වීරියේ හිමිකරුවෙක් කරවන්නේ පින විසින්. ස්වාමිනේ සාතුන් වහන්සේගේ මේ සොඳුරු සත්‍ය ගවේෂණය පිළිබඳ අපි පහදවන අවස්ථාව. ඒකනේ අනිත් එක තමයි. සොඳුරු සත්‍යයට අපි පහදවනවා නම් සත්‍යයේ හිමිකරුවෙක් කරයි. ඉතින් ඒ නිසා මේ ප්‍රතිඵල ඔබමයි අත්විඳින්නේ. ඒ ධර්ම දාණයට සම්බන්ධ පිරිස තමයි අත්විඳින්නේ. බලන්න හරි විශ්මිතයි දැන් මට මේ කියවද්දි කල්පනා වුණේ බුදුරජාණන් වහන්සේ දැන් මේ කිව්ව සමාධි සමාපatti වලට සමවදින්න පුළුවන් හැකියාව ලැබෙනකන් දෙව් මිනිස් ලෝකයා අතර දේශනා කරන්නේ නැහැ මම සම්මා සම්බුද්දයි කියන වචනය ප්‍රකාශ කරන්නේ. එහෙමයි ස්වාමීනි. එතන මේ සම්මා සම්බුද්දයි කියන වචනේ කොච්චර ගම්බීර දෙව් මිනිස් ලෝකයා සලිත කරන ප්‍රාතිහාර්ය සහිත වචනයක්ද? එහෙමයි ස්වාමීනි. තේරුණා නේද? ප්‍රාතිහාර්ය සහිත වචනයක් ඒක. උත්තම සම්මා සම්බුද්දයි කියලා කියද්දී බ්‍රහ්ම ලෝක සලිත වෙනවා ඇති. දිව්‍ය ලෝක සලිත වෙලා යනවා ඇති. එහෙමයි ස්වාමීනි. ඒකේ අර කියන්නේ පළවෙනි ධර්ම දේශනාව ඇහිෙද්දී අකනිටා බඹලෝ දක්වා දහම් ගෝසා පැතිරී ගියා. අප්පතිවත්තියන් සමනේනවා බ්‍රාහ්මණේනවා දේවේනවා මාරේනවා බ්‍රහ්මුණාවා කීනචිවා. මතකයිනේ ඒකනේ. එහෙමයි. එතකොට මේ බුදුරජාණන් වහන්සේ මේ පැවැත්වූ දහම් සක දෙවියන් සහිත මරුන් සහිත බමුන් සහිත ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත දෙවි මිනිස් ප්‍රජාව යුතු ලෝකෙ කිසි කෙනෙකුට ආපස්සට කරකවන්න බෑ කියලා මේ බූමාටු දෙවියන්ගේ ඉඳන් අකනිටා බඹලෝ දක්වා නින්නාද දිදී ගියා. එහෙමයි ස්වාමීනි. ඒවන සොඳුරු අවස්ථාවක් එතකොට. ස්වාමීනි එතකොට මොන්න තරම් සත්‍ය උදෙසා ලෝකයේ විවෘත වූවාද? සාදු බල දැන් කොයි බලන්න දෙහිම බලා. එතකොට විශාල පිරිසක් මේ සත්‍ය බලාපොරොත්තුෙන් හිටියේ නැත්නම් එච්චර විශාල පිරිසක් සාදුකාර දෙන්නේ නැහැ. එහෙමයි ස්වාමීනි. විශාල පිරිසක් සාදුකාර දෙන්නේ. ස්වාමීනි ඒ සත්‍යෙන් උද වැඩුණු උදාහරණයක් නේද? අනිවාර්යයෙන්. දෙවි දේවතාවුන් වහන්සේ සත්‍යෙම උද වැඩිච්ච උදාහරණයක්. එහෙමයි ස්වාමීනි. බුදුම දෙයක් ඒක. ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා පින්වත් මහණෙනි මේට කියන්නේ ආකින්චඤ්ඤායතන සමාපත්තියට හිත කරූ පළවෙනි ප්‍රතිපදාව. අන්න බලන්න දැන් අනිත් ඒවා කතා කරද්දී කිව්වේ ආනින්ජාය සමාපatti ආනින්ජා මේ සමමෙට උපදව ගන්න ඕන කරන සප්පාය ප්‍රතිපදාව කියලා. මෙතනදි විස්තර කරන එක මම ආකින්චඤ්ඤායතන සප්පාය පටිපදා. ඊළඟ දේශනා කරන පින්වත් මහන්නේ පුණජපරම් භික්කවේ තව එකක් කියන්නම් කියලා කියනවා. පුණජපරම් භික්කවේ අරිය ශාවකෝ අරඤ්‍යගතෝවා රුක්ක මූලගතෝවා ඉතිපටි සංචික්කති. අරණ්‍යයකට ගියත් ශුන්‍යාගාරයකට ගියත් මේ විදියට කල්පනා කරනවා කියන. කොහොමද කල්පනා කරන්නේ? ශුන්‍යමිදං අත්තේනවා අත්තනීනවාති. ඔච්චරයි කල්පනාව. මොකද්ද? ශුන්‍යමිදං අත්තේනවා අත්තනීනවාති. අපි දැන් මේ අපේ දැන් අපි සාමාන්‍ය අත්ත දීප කියන වචනේ පාවිච්චි කරනෝනේ. එහෙමයි. Taman දූපත කරගන්න කියලා අදහස. තමන් පිහිට කරගන්න කියන අදහසනේ. අත්ත දීප තමන් දූපත කරගෙන වාසය කරන. අත්ත කියන වචනේ තේරුම තමයි තමන් කියන අදහස. ආත්මයටත් සමහරලාට අවස්ථාවලදී අත්ත කියන වචනේ පාවිච්චි කරනවා. එහෙමයි. එතන මෙතන කියන්නේ අත්තේනවා. එතකොට ශුන්‍යමිදන් කියලා කියන්නේ දැන් අපේ හිතවල හැඟීමක් තියෙනවනේ මේ රූපය පිළිබඳ
තමන් කියලා හැඟීමක් හිතේ තියෙනවනේ. අපි කරන කතා කරන වචන නෙවෙයි මේ කියන්නේ. විවහාර ලෝකෙදි මම කියලා කතා කරන්න එපායි. තමන් කියලා කතා කරන්න එපායි. එහෙමයි. මේ හිත ඇතුලේ හටගත්තු හැඟීමක් තියෙනවා. බැසගත්තු. බුදුරජාණන් දේශනා කරනවා ඒ රූපය පිළිබඳ හිත ඇතුලේ හැඟීමක් ඇති වෙලා තියෙනවා නම් තමන් කියලා ඒ හැඟීම ශුන්‍ය මිදන් කියන්නේ හිස් දෙයක් විදිහට දකින්න කියනවා. හිස් දෙයක් කියලා කියන්නේ මොකක්ද කොට? ඇත්තටම ඒතර ඒ වචනේ හිස්, ඒ සිතවිල්ල හිස්. ඒ හැඟීම හිස්. අර්ථයක් නැහැ. එහෙමයි ස්වාමීනි. අර්ථයක් නැහැ. ශුන්‍ය මිදන් කියලා දැන් හිස් කියලා කියන්නේ මොකද්ද? අපි යම් කිසි දෙයක් එතන දෙයක් නැත්තම් ඒකට මොකද්ද කියන්නේ? හිස් කියලා කියනවා. අපි දැන් හිස් අවකාශය කියලා කියන්නේ. කියන්නේ එතන මොකක්වත් නැහැ. එහෙමයි. එහෙනම් ශුන්‍ය මිදන් අත්තනිය එනවා කියලා කියන්නේ. එහෙනම් රූපය පිළිබඳ තමන් කියලා හිත ඇතුලේ හැඟීමක් ඇති වෙලා තියෙනවා නම් ඒක දකින්න කියන කොමක් විදියට? ඇත්තට මේක අර්ථයක් නැති හිස් දෙයක්. ඒ හැඟීම. හැඟීම හිස් දෙයක්. වචනේ නෙවෙයි මේ කතා කරන්නේ. අපි සාමාන්‍ය විවහාර ලෝකේ කතා කරනෝනේ මම කියලා එහෙම කතා කරනෝනේ. එහෙමයි. ඒ වගේම තමයි රූපය පිළිබඳ හිතේ තියෙනව නම් හැඟීමක් මේක වසඟි පවත්වන්න පුළුවන් කියලා. ඒක හැඟීමක් විතරයි. ඒක හිස්. ඒකේ අර්ථය හරයක් නෑ, අර්ථයක් නෑ ඒක. සත්‍යයක් නෙමෙයි. එහෙමයි. ස්වාමීනි එවැනි නුවණක අපි පිහිටන්නේ කොහොමද දැන් මේ තියෙන රූපය අපේ වසඟේ පවත්වන්න බෑ. ආදි වශයෙන් මේ මානසිකාර ධර්ම පවත්වන්න. දැන් මේ බලන්න ඒක දැන් කල්පනා කරලා බලන්නකෝ දැන් ඔන්න පෙර ජීවිතේ අපට රූපයක් තිබුණා. එහෙමයි. කෝ දැන් ඒක? දැන් නෑ ඒක. එහෙනම් ඇත්තට තමන් ඒකට ගැට ගැහිගේ හිටියා නේද? එහෙමයි ස්වාමී. බලන්නකෝ ඒක මහ පොළොවට පස්සලා ගියානේ. ඒ පඨවි ධාතුව මහ පොළොවට පස්සලා ගියා. ඒ ආපෝ ධාතුව මහ පොළොවට පස්සලා ගියා. ඒ තේජෝ ධාතුව මහ පොළොවට පස්සලා ගියා. ඒ වායෝ ධාතුව මහ පොළොවට පස්සලා ගියා. කෝ දැන් හිස් ඒක. ඒ හැඟීමත් හිස්. දැන් අල්ලගෙන ඉන්නේ මොකද්ද? දැන් අපි ආධ්‍යාත්මය අල්ලගෙන ඉන්නේ දැන් තියෙන රූපේ. තමන් කියලා. මේ සසරේ කල්ප කාලාන්තරයක් වෙනකොට තමන් කියලා අල්ලගත්තු රූප කොච්චර ප්‍රමාණයක් මහ පොළොවට පස් වෙලා තියෙනවද? හිස් නැද්ද එතකොට එන? රූපෙත් හිස්. තමන් කියලා ගත්තු හැඟීමත් හිස්. ඇයි දැන් හැඟීම ඇති වෙලා තියෙන වෙන රූපයකට? එහෙමයි. නැද්ද? හිස් නැද්ද එතකොට? දකින්න කියනවා මේක හිතන්න කියනවා ඒක. කොච්චර ලස්සන අර්ථවත් වචනයක්ද ඒකනේ. ඊළඟට ඒ ජීවිතවල විඳපු සැප කොහොද හිස්. තමන් කියලා හැඟීමක් ඇති කරන් හිටියනම් ආත්මය කියලා ඒවා මිසී වේවා මිසී නොවේවා කියලා පවත්තන්න පුළුවන් හැඟීමක් ඇති කරනද කොහොද දැන් ඒවා. දැන් අපි සැපේ නේද ආයෙත් හොයන්නේ නේද? එහෙමයි ස්වාමීනි. පෙර ජීවිතවල අපි කොච්චර ගෙවල් දොරවල් ලස්සනට හදලා සැපයක් හොයන්නේ නැද්ද? කොහොද දැන් ඒක හිස් වෙලා ගියා. දැන් වර්තමානයේ වෙනම ආයෙත් හදනවා අපි. හදලා සුවයක් හොයනවා. ස්වාමීනි දැන් මේ වර්තමානයේ අපිට ලැබිලා තියෙන රූපේ ඇස කන නාසය දිව අපේ ඉඳුරන් ඔස්සේ අපි මේ රස කරන දෙයින් අපිට තවත් රූපයක් ජනනය වෙනවද? අනිවාර්යයෙන්ම. එහෙමයි ස්වාමීනි. අනිවාර්යයෙන්ම ජනනය වෙනවා. ඒතර බලන්න හරි පුදුමයි බුදුරජාණන් දැන් මෙතන විස්තර කරන්නේ ඒ කාරණේ ඔලුවට ගන්න ඕන. එතකොට පෙර ජීවිතයේ එන රූපයත් මම කියලා අරගෙන කල් මරමින් හිටියා. ඒක හිස් වෙලා ගියා. පෙර ජීවිතයේ විඳපු සැපත් මේක මගේ මේක ආත්මයි කියලා හිතා හිටියා. ඒකත් දාලා ඉන්න වුණා. පෙර ජීවිතේ විඳපු දුකත් දාලා ඉන්න වුණා. එහෙමයි. උපේක්ෂාවත් දාලා ඉන්න වුණා. හඳුනගනිපු දේවල් දාලා ඉන්න වුණා. හිතපු සිතුවිලි දාලා ඉන්න වුණා. දැනගත්තු දේවල් දාලා ඉන්න වුණා. එහෙනම් ඒ කිසි දෙයක ආත්මයි කියලා ගන්න දෙයක් තියෙනවද? නෑ. ස්ථිරයි කියලා ගන්න දෙයක් තිබුණාද? නෑ. ඒ කිසි දෙයක මම කියලා ගන්න දෙයක් තිබ්බද? නෑනේ. ඒ හැඟීම පවා හිස්. එහෙනම් වර්තමානයේ ලැබිලා තියෙන රූපයත් කවදා හරි දවසක මොකද වෙන්නේ? දැන් බලන්න පොඩි කාලේ දැන් පොඩි කාලේ අපිට රූපයක් තිබුණා. සියලු දෙනා වැළඳගෙන ආදරෙන් තුරු කරගෙන හිටපු රූපයක් තිබුණා අපි සියලු දෙනාට. එහෙමයි. කොහොද දැන් ඒ රූපේ? දැන් ඒ රූපෙට පිළිගැනීම දැන් තියෙනවද? නෑනේ. ඒ රූපෙට දැන් තියෙන රූපෙට ඒ පිළිගැනීමක් නැති වෙලා ගිහිල්ලා. තව කලක් යනකොට මොකද වෙන්නේ? මේ තියෙන රූපෙට ওই තියෙන පිළිගැනීමත් මොකද වෙන්නේ? තවත් නැති වෙලා යනවා. එහෙමයි. එහෙනම් තමන් කියලා එහෙනම් මේ ඇති වෙච්ච හැඟීම හිස් නැද්ද?
හිස්. එහෙනම් මේ ආත්ම ස්ථිරයි කියලා හිතන් ඉන්න හැඟීම හිස් නැද්ද? හිස් හැඟීමක් විතරයි. හිස් දෙයක්. හිස් දෙයක් ඒක. ඒ විඳපු හතුට දැන් තියෙනවද? නෑ. ඒ හඳුනගනිපු දේවල් දැන් තියෙනවද? ඔක්කොම නෑ හිස්. ඒ සිතපු දේවල්, ඒ දැනගනිපු දේවල් දැන් මේ වෙද්දි නෑ හිස්. එහෙනම් මේ තියෙන දේවලුත් තව අවුරුදු 10ක් 20ක් යනකොට මොකද වෙන්නේ? හිස්. හිස් බවට අයිති දේ. හිස් බවට අයිති. දකින්න කියනවා ශුන්‍යමිද. හිස් දෙයක් විතර දකින්න කියනවා. ඔහොමවත් කාලත්‍රයේ අතීතය අරගෙන වර්තමානය අරගෙන අනාගතය අරගෙනවත් අපි තමන්ගේ ආත්මය කියන හැඟීම නැති කරගන්න කල්පනාවක නිරත වෙන්න ඕන. අපි වර්තමානයේ මේ මොහොත අරගෙන අපිට සමහරලාට අනාත්මය දකින්න බැරි වෙයි. තමන්ගේ වසඟේ පවත්වන්න බෑ කියලා දකින්න බැරි වෙයි. එහෙමයි ස්වාමී. අතීතයේදී සැප විඳපු අතීතයේ තිබිච්ච දේවල් දැන් වෙනස් වෙලා තියෙන ස්වභාවයත් එක්ක බලනකොට එන වසඟ පවත්වන්න බෑ කියලා තේරුම් ගන්න ලේසි. නැද්ද ඒක? දැන් පොඩි කාලේ තිබිච්ච රූපේ නෙවෙයි දැන් තියෙන්නේ. එහෙනම් වසඟේ පවත්වන්න පුළුවන් වුණාද? නෑ ඒක ලොකු වෙලා මෝරලා දැන්. අතීතේ විඳපු විඳීම් දැන් වෙනස් වෙලා. අතීතේ හඳුනා ගැනීම වෙනස් වෙලා. අතීතේ හිතපු සිතිවිලි දැන් වෙනස් වෙලා. ඔක්කොම මොකද වෙන්නේ? ආත්මයෙන් හිස්. ආත්මිනුත් හිස්. ආත්මයකට අයිති දේකුනුත් හිස්. ස්වාමී මම කියන හැඟීම මම කියන හැඟීමිනුත් හිස්. එහෙමයි. එතකොට සාමාන්‍යයෙන් අපේ හිතේ ස්වභාවෙනේ තමාට අයත් කියන අදහස. එහෙම දේවල් තියාගෙන හිටියනම් මොකද වෙන්නේ? ඒවත් හිස්. දැන් ඔන්න පෙර ජීවිතවල අපිට අපේ රූපේ තිබුණා. අපේ දරුවන්ගේ කියලා අදහසක් තියාගත්තු තවත් රූප හිටියා. ඒව අපේ කියලා හැඟීමක් තිබුණා. ඒවත් මොකද වෙන්නේ? ඒවත් හිස්. බාහිර රූප වේදනා සංඥා සංකාර විඥාන ඒවත් මොකද උනේ? ඒවත් දැන් නැහැ. දැන් ඒ කට්ටිය කොහෙද දන්නේ නැහැ. ඒ කට්ටිය ඒ කාලේ අපිත් එක්ක හිටිය අපේ අම්මා තාත්තාගේ. දැන් වෙන කොහේ හරි තැනක ඇති අපේ අම්මා තාත්තාගේ නැද්ද? එහෙමයි. ඔක්කොම හිස්. අන්න බුදුරජාණන් දේශනා කරන දකින්න කියන කොහොමද? එහෙනම් අත්තේනවා අත්ත නියේනවාති. තමාගේ කියන අදහසත් හිස්. තමාට අයිතිය කියන අදහසත් හිස්. ආත්මයයි කියන අදහසත් හිස්. ආත්මය කියලා කියන්නේ මොකද්ද? ස්ථිරව සදාකාලිකව පවතිනවා කියන අදහසත් හිස්. එහෙමයි. ස්ථිර සදාකාලික දෙයකට අයිතිය කියන අදහසත් ඔක්කොම හිස්. ගන්න දෙයක් නැහැ කිසි දෙයක්. මෙහිම හිත හිතා ඉන්න කියන. ඒවම් පටිපන්නස්ස තබ්බහුල විහරිනෝ. ওই විදියට බහුල වශයෙන් වාසය කරනවා නම් මොකද වෙන්නේ? බුදුරන් දේශනා කරනවා ආයතනේ චිත්තම් පසීදති. ඒ ස්වභාවයට අපේ හිත පහදිනවා නම් සම්පසාදේ සති ඒතරහිව ආකින්චඤ්ඤායතනං සමාපජ්ජති. යාට පුළුවන්කම තියෙනවා කියන කොතෙට එන්නද? ආකින්චඤ්ඤායතන සමාපත්තියට එන්න පුළුවන් කියන. හරි පුදුමයි. එහෙමයි. ඒ සිතවිල්ල ගෙනියන්නේ කොහාටද? ආකින්චඤ්ඤායතන කියන සමාපත්තියට ගෙනියනවා. එයාගේ මනස ගෙනියනවා ටික. බාහිරට අපිට තේරෙනවා කාමයේ හිර කරලා තියන්නේ කුමකින්ද එන? කරන කල්පනාවකින්මයි. නික්කම්මයට හිර කරලා තියන්නේ කරන කල්පනාවෙන්මයි. සසරට හිර කරලා තියන්නේ කුමකින්ද එන? කල්පනාවකින්මයි. අකුසල් වලට හිර කරලා තියන්නේ කුමකින්ද බලනකොට? කල්පනාවකින්මයි. එහෙමයි. අන්තර සමාධි සමාපatti වල හිර කරලා තියලා තියෙන කුමකින්ද? කල්පනාවකින්මයි. එහෙමයි ස්වාමීනි. දැක්ක නේද? පුදුම දෙයක් ඒක. මේ මහා ගැටය අනේ බුදුරජාණන් වහන්සේ දකින්නනේ. එහෙමයි ස්වාමීනි. මේ ගැට ගැහිල්ල. සම්බුද්ධත්වයේ ආශ්චර්යය. සම්බුද්ධත්වයේ ආශ්චර්යය. සම්බුදු ඥාණයට මිස සම්බුදු නෙතට මිස වෙන කිසි තැනකට මේක පේන්නේ. මේ හැම තැනකම ගැට පිට ගැට වැදෙනවා කියලා පේන්නේ. එහෙමයි ස්වාමීනි. බැලු හාත්පස අවිජ්ජා විසදෝෂය තියාගෙන සසරට වැටෙන සත්‍යය බැලු හාත්පස ගැටවලටම අහු වෙනවා. හැබැයි නිදහස් වෙන එක්කෙනෙක් ඉන්නවා. කවුද? මොකද කියන්නේ? පඤ්ඤායවාදි මුච්චති. ප්‍රඥාව තියෙන කෙනා මොකද වෙන්නේ? ඒ සමාපත්තියෙන් ධම්ම නිකලස් වෙනවා කියන. නිදහස් වෙනවා කියන. ප්‍රඥාව තිබ්බොත් මොකද වෙන්නේ? එයාට ඊටු ටික කරගෙන යන්න පුළුවන්. හිත නිදහස් කරගන්න පුළුවන් එයාට.
එහෙමයි ස්වාමීනි. විස්මිත දෙයක් ඒක. කායස් හදිසියෙන් අපි හිතමු ගැට දැන් ප්‍රඥාව අඩුයි කියලා. කායස් බේදා පරම්මරණ ඨානමේතම් විජ්ජති. කය බිඳලා මැරෙද්දී යන්තං සංවත්තනිකම් විඥානං. එයාගේ විඥානෙ මොකද වෙන්නේ? ආකින්චඤ්ඤායතනූපගතං අයම් භික්කවේ. ආකින්චඤ්ඤායතනයට ගෙනියන්න උපකාර කරන්න පුළුවන්. සමහරට ඒ ඊළඟ ජීවිතෙත් එයා ආකින්චඤ්ඤායතනයට එයාගේ හිතක සමවදින්න නැඹුරු වෙන්න පුළුවන්. එහෙමයි ස්වාමීනි. බලන්න එතකොට අපිට තේරෙන්නේ උතර එක එක්කිනා සමහර අපි අහලා දෙන උපතීම පොඩි කාලේ ඉඳලම මෙහින් බණ භාවනා කරන දැන් බලන්න අපි මහ බෝසතාණන් වහන්සේ අර දඹරුක් සෙවෙනිදී පළවෙනි ධ්‍යාන උපදවන්නේ. ඒ පෙර ජීවිතවල පුරුදු. දැක්ක නේද? එහෙනම් බලන්න අපේ කවුද මේ මහා කස්සපයන් වහන්සේ පුංචි කාලේ ඉඳලම විරාගී. විවාහ වෙලා ඉන්නවා විරාගී. කල්පනා සසර පුරුදු. එහෙමයි. සසර පුරුදු. දැන් ওই සාමජාතකේ සාම කුමාරයා මේ මහබෝසතාණන් වහන්සේ අම්මයි තාත්තයි වෙන්නේ පිප්පලි කුමාරයා පිප්පි කුමරියයි. දැක්ක නේද? එහෙමයි. මහා කස්සප මහ රහතන් වහන්සේ. ඊතර බලන්න මේ පුරුද්දනේ හැටි. කාය ඊට පස්සේ දේශනා කරනවා දුතියං ආකින්චඤ්ඤායතනූපගං අයම් භික්කවේ දුතියා ආකින්චඤ්ඤායතන සප්පායා පටිපදා අක්ඛායති. මේක තමයි කියන්නේ කොහොමද? දෙවෙනි ආකින්චඤ්ඤායතන කැපසරු ප්‍රතිපදාව. ඉස්සෙල්ලෙකිට කිව්වේ ආකින්චය බලන්න මේ මානසිකාරය හරි පුංචි. මොකද්ද? ඒතර මේ ජීවිතයේ ආත්මයයි කියලා සලකන දෙයක් ඇද්ද? ඒක හිස් දෙයක්. ආත්මයට අයිති කියලා දෙයක් හිතේ හැඟීමක් තියෙනවනම් ඒකත් හිස් දෙයක්. එහෙම එකක් නැහැ. එහෙමයි. ඒතකොට අද ලෝකෙ මිනිස්සු මොකද්ද මම කියලා කතා කරන්න බෑ, සත්‍යයක් ඉන්නවා කියලා කතා කරන්න බෑ, මගේ කියලා කතා කරන්න බෑ, මම වෛර නැත්තෙක් වෙම්මා කියලා කියන්න බෑ. වචනයක් අල්ලගෙන බොරුවට දඟලන කට්ටිය නැද්ද? ඉන්නෝනේ. මම වෛර නැත්තෙක් වෙම්මා කිව්වොත් මේක හරියන්නේ නැහැ. කියවන කට්ටිය නැද්ද? එහෙමයි. එහෙනම් මම වෛර නැත්තෙක් වෙම්මා කියලා කියන බැන්න එහෙනම් මම වෛරයටපත් වෙච්චා කියලා හිතන්නද? හරියට. තේරෙනව නේද? ඒ නිසා මේ වචනයක් නැති කරගත්තා කියලා හැඟීම පිරිසිදු වෙන්නේ නැහැ. මෙන්න හැඟීම සිඳ බින්දින දාන තැන. මේ සියල්ලේ තත්කාල වූ මේ අවබෝධය සාහනි පවතිනා වූ දැනුම පිළිබඳව අන්න ඒකයි. එතෙන්ට එන්න ඕනේ. එහෙමයි ස්වාමීනි. ඒ හරියට ඒකයි බුද්ධ දේශනා හොඳට අධ්‍යයනය කරලා තියෙන්න ඕනේ ඒකට. එහෙයි. මේක ඇත්තටම බුදුරජාණන් වහන්සේ මේ මම කියලා කතා කරන්න එපා කියලාද දේශනා කළේ? මයින් මයිර නැත්තෙක් වෙම්මා කියලා හිතන්න එපාද කියලා දේශනා කළේ? මේ හිතට ඇතුලේ තියෙන මේ වරදවාගත්තු හැඟීමක් මෙහෙම එකක් තියෙනවා කියලා බුදු කෙනෙක් දැකලා ඒක නැති කරන ප්‍රතිපදාව අනුගමනය කිරීමද අපට තියෙන්නේ කියන එක හිතන්න ඕන. එහෙනම් මේ හිත ඇතුලේ වරදවාගත්තු හැඟීමක් තියෙන කොහමද? ආත්මය කියලා හැඟීමක් තියෙනවා, සැපයි කියලා හැඟීමක් තියෙනවා, නිට්ටයයි කියලා හැඟීමක් තියෙනවා. ඒතකොට මේ හැඟීම් එක තමයි මේ සසරට කොටු වෙන විදිහට ආකාරي බන්ධන වලට ගැට ගැහෙන්නේ. අන්නේ හැඟීම් දෘෂ්ටි වලින් හිත පිරිසිදු වෙන්න තමයි ධර්මයේ අනුග්‍රහ කරන්නේ. එහෙමයි ස්වාමීනි. ශ්‍රද්ධාව උපදිනකොට වීරිය සති සමාධි ප්‍රඥාව උපදිනකොට එතකොට යෝනිසෝ මනසිකාරය බලවත් වෙනකොට මේ හැඟීම් වලින් තමයි හිත නිදහස් වෙන්න පටන් ගන්න. එතකොට ඒක සිද්ධ වෙන්නේ කොහොමද? යථාර්ථය කල්පනා කිරීම. දැන් කල්පනා කරලා බලන්න දැන් මේ භාග්‍යතුන් වහන්සේගේ පළවෙනි ධර්ම දේශනාවෙම ඔන්න දැන් දෙවෙනි ධර්ම දේශනාව කොහොමද? අනාත්ම ලක්ෂණේ අනාත්මය සිහි කරනවා. මේ රූපේ නිට්ටයද අනිත්‍යද? අනිත්‍යයි. යමක් අනිත්‍ය නම් දුකද සැපද? දුකයි. යමක් අනිත්‍ය නම් දුක නම් වෙනස් වෙලා යන ස්වභාවයෙන් යුක්ත නම් මගේ ආත්මය කියලා ගන්න එක සුදුසු නෑ. සිහි කරනවා ඒක. එහෙමයි. එතකොට ඒගොල්ලොත් සිහි මේ ඒ උත්තරමයන් වහන්සේලාත් ඒක හොඳට කල්පනා කරලා උත්තර දෙනවා. ඒක දෙන උත්තරේ නිකන් ආවට ගියාට අපි වගේ නිකන් අර කට මේ වචනේ පුරුද්දට දෙන එකක් නෙමෙයි. හදවතින්ම කල්පනා කර බල කියන්නේ. එහෙම දෙනකොට මොකද වෙන්නේ? අර හිතේ තුලේ පළපදියම් වෙච්ච නිට්ටයයි කියන හැඟීම ගැලවිලා ගියා. ආත්මය කියන හැඟීම අර කල්පනාවෙන් ගැලවිලා ගියා. සුඛයි කියන හැඟීම කල්පනාවෙන් මොකද වෙන්නේ? ගැලවිලා ගියා.
ඒකට කියනවා අත්වාද උපාදාන ගැලවිලා ගියා. එහෙමයි. හරි විස්මිතයි. අත්වාද උපාදානේ. අත්වාද උපාදානයි. එහෙමයි. ගැලවිලා ගියා නිකලස් රහතන් වහන්සේ බවට පත් වුණා. ඒතර ඇතුලේ තියෙන වර්ධවාගත්තු හැඟීමක් තියෙනවා. ඒක පේන්නේ නැහැ. ඒක පේන්නේ ප්‍රඥාවට. ප්‍රඥාවෙන් දැකලා බුදුරජාණන් දේශනා කරන්නේ මෙහෙම හැඟීමක් ආධ්‍යාත්මයේ තියෙනවා. කට වචන නෙවෙයි නැති කරගන්න තියෙන්නේ. මම කියන වචන නෙවෙයි නැති කරගන්න තියෙන්නේ. එහෙම නැති කරගත්තොත් එහෙම මේ ගීපු තැන උඩ බිම් බලාගෙන ඉන්නයි තියෙන්නේ. එහෙම නේද? මොකක් කතා කරන්න හම්බෙන්නේ නැහැ. එහෙම කතා නොකළ පමණ ඒක හරියන්නේ. කතා කරන්න එපා කිව්වේ බොරුවයි. කතා කරන්න එපා කිව්වේ කේලම්. කතා කරන්න එපා කිව්වේ හිස් වචනයි. කතා කරන්න එපා කිව්වේ පරුස වචනයි. තේරුණාද? ඒක තමයි කතා නොකළ යුත්තේ. ඊට පස්සේ අපි ධර්මයේ විමසිය යුත්තේ කුමක් පිණිසද? මේ හිත ඇතුලේ තියෙන වරදවාගත්තු හැඟීමක් තියෙන ශ්‍රද්ධාව කියන්නේ ඒක තමයි. අපිට තේරුම් ගන්න මෙන්න මෙහෙම. බුදුරජාණන් වහන්සේ දකිනවා හිත තුළ මෙහෙම හැඟීමක් දෘෂ්ටියක් තියෙනවා. ඒ හැඟීම දෘෂ්ටිය මේ අයුරින් යෝනිසෝ මනසිකාරයේදී නැති වෙලා යනවා කියලා භාගතුනා දේශනා අන්න ශ්‍රද්ධාව. අන්න ශ්‍රාවකේ ශ්‍රද්ධාවට එනවා. ශ්‍රද්ධාවට ඒක කොහොමද කරන්නේ? ඊට පස්සේ ඒක විමර්ශනයේ පිණිස ටික මහන්සි ගන්නවා. එච්චරයි. එහෙමයි ස්වාමීනි. මේ සද්ධාවන් දෙකම තමයි ඔක්කොම ප්‍රශ්න. අර මේ පටන් ගත්ත තැනම තර්කය අල්ලගෙන මම කියලා කෙනෙක් නැහැ කියන්නේ කොහොමද? ඒ සද්ධාව නෙමෙයිනේ. එහෙමයි ස්වාමීනි. ඒ දැනුමත් එක්ක උපදවගත්තු මේ තර්කයක්. දැනුමේ ශ්‍රද්ධාවේ වෙනස ඕක තමයි. දැනුමේ ස්වභාවය තමයි වචනයක් අල්ලගෙන උඩින් පල්ලින් තියාගෙන ඒක වාද විවාද කර ඉන්නවා. ශ්‍රද්ධාවේ ස්වභාවය මොකද්ද? ශ්‍රද්ධාවේ ස්වභාවය කියන්නේ යෝනිසෝ මනසිකාරයට යන්නේ. අපි එතනින් එහාට ගිහලා යෝනිසෝ මනසිකාරයට ගිහිල්ලා මේ ප්‍රඥාවක් දක්වා මේක ගෙනියන්න ඕන. එහෙමයි සර්. ඒ නිසා ඔබ බලන්න ඔබට තියෙන ශ්‍රද්ධාවද දැනුමද? ශ්‍රද්ධාව තියෙනවා නම් එන යෝනිසෝ මනසිකාරය ඇති වෙනවා. දැනුම තියෙනවා නම් මොකද වෙන්නේ? දැනුම තියෙනවා නම් වාද විවාද ඇති වෙනවා. පුහු වාද විවාද තර්ක විතර්ක ඇති වෙනවා එච්චරයි. ඔන්න දැනුමේ ශ්‍රද්ධාවේ වෙනස ඕක තමයි. එහෙමයි. ඔබට තියෙන දැනුමද ඔබට තියෙන ශ්‍රද්ධාවද? හොඳට තේරුම් ගන්න පුළුවන් තැනක්. ස්වාමීනි ඔය මම කියන මගේ කියන හැඟීම නිසාමද අපි අකුසල් වලට යොමු වන්නේ බනින්න හදන අපේ අකුසල් කරන්න හදනවා. දැන් සීලේදී ඒව කරන්න එපා කියලාත් අපිට සංවරයක් යෝජනා කරලා තියෙනවා. ඒ අකුසල් වලට පෙළඹෙන්නේ මේ වෙලාවේ හිත මේ වර්ධවාගත්තු සංඥාවේ බැසගත්තු නිසා. ඒක පිළිගත්ත නිසා. අනිවාර්යයෙන්. එහෙමයි ස්වාමීනි. ඒ සංඥාවේ ස්වභාවය තමයි. හට ගන්නව නැති වෙනවා. ඒ විදිහේ වුණ නුවණට යන්නේ නැතුව පිළිගැනීමෙන් එයා තමයි ඒක කරන්නේ සති සම්පජන්ණේ. එහෙමයි ස්වාමීනි. ඒක කරන්නේ දැන් තමන්ගේ හිතේ යම් අසංවරයකට යනවා කියන්නෙම ඒ වෙලාවේ අකුසලයකට උඩු දුවනවා කියන්නේ ඒක නිත්‍ය වශයෙන් සුඛ වශයෙන් හෝ ආත්ම වශයෙන් එක හිතගත්තු නිසානේ. එහෙමයි ස්වාමීනි. තේරුණා නේද? ගත්තේ නැත්තම් මොකද වෙන්නේ? ඒ වෙලාවම අතහරින්න ඕනේ. එහෙමයි. අපි හිත ඕන වෙලාවක අකුසලයකට යන්නේ අපි වෙලාවේ සිහිමුලා වෙලා ඉන්න නිසා. ඒතර සිහිමුලා වෙලා ඉන්න නිසා තමයි අපිට ප්‍රකට වෙන්නේ නැත්තේ මේක අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා. ඒ තමයි සම්පජාන නැතිකම. ඒකත් එක තමයි ඊට පස්සේ අකුසලයට පෙළඹිලා වැළඳගෙන යන්නේ. ඒක හරි පුදුම දෙයක් ඒක. එහෙමයි ස්වාමීනි. බලන්න මේ වගේ පුංචි මානසිකාරයකින් හිත කෙලෙස් වලින් ගලවලා බලන්න එතකොට රූප ධානය ඉක්මවා ගිහිල්ලා ආකාසානංචායතනෙත් ඉක්මවා ගිහිල්ලා විඥානංචායතනෙත් ඉක්මවා ගිහිල්ලා ආකින්චඤ්ඤායතනෙ දක්වාම ගෙනියන්න තරම් මේ මානසිකාරය එච්චර බලවත්. එච්චර බලවත්. එහෙමයි. ඒක පුදුම දෙයක් ඒක. ස්වාමීනි තව කරුණක් මේ විමස ගන්න හිතෙනවා ධර්මයෙන් පිළිතුරක් මේ අවස්ථාවේ ලබා දෙන්න අපි සායනංශයට අවස්ථාවේ දෙයිද දන්නේ නැහැ. ස්වාමීනි දැන් අර අපි මේ ධ්‍යාන සමාපatti ගැන විග්‍රහ කරගෙන යනවනේ. අපි කෙලෙස් සිඳීමත් මේ සෝවාන් සකු르දාගාමි අනාගාමි වශයෙන් ඒ අවස්ථත් හඳුනා ගන්නවනේ ස්වාමීනි. දැන් ඔය කෙලෙස් සම්පූර්ණයෙන් සිඳිලා නොවුනත් ඔය විස්තර කරන සමාධියට අපිට එන්න පුළුවන් ද හිත යටපත් කරමින් වෙන්න පුළුවන් කෙනෙකුට. එහෙමයි ස්වාමී. తాවකාලික යම් යම් ඉදීම් සිද්ධ වෙන්න පුළුවන්. එහෙයි. ඒවට කියන්නේ දැන් ඔය අවබෝධයක් නැතුව සම්මාදිට්ඨිය නැතුවත් යම් කිසි කෙනෙකුගේ හිත දැහැන්ගත වෙන්න පුළුවන්. හැබැයි ඒක සම්මා සමාධියක් බවට පෙරලන්නේ නැහැ. සම්මා සමාධිය බවට පෙරලන්නේ නැහැ කියලා කියන්නේ කොහොමද? ඒ උපදිච්ච සමාධියට චතුරාර්ය සත්‍ය පිළිබඳ වැටහීම ඇති කරලා දෙන්නේ.
එහෙමයි ස්වාමීනි. ආන්නේක වැඩේ තියෙන්නේ. චතුරාර්ය සත්‍ය විනිවිද දකින්න ඒ සමාධිය අනුග්‍රහ කරන්නේ. මේ පැහැදිලි කරන්නා වූ මේ ආත්මය වශයෙන් දකින්න නැති කල්පනාව සහිත උතුම් තැනක් ධර්මයෙන් පිට කෙනෙකුට එහෙම වෙන්න පුළුවන් ලෝකේ. එහෙසම්. ඒ කියන්නේ මේ බුද්ධ ශාසනයෙන් බැහැර අයත් මේ ලෝකේ දැන් බලන්න භාගතුන් වහන්සේ බෝසතාණන් වහන්සේ ගිහි අතහැරලා ගියාට පස්සේ ආලාර කාලා මුද්ද කරන් පුත්තකවට ගියානේ. එහෙ ස්වාමීනි. ඒ කාලේ තිබිච්ච විවහාර දේවල් ඔස්සේ යම් දැහැන්ගත වීමක් ඇති කරගත්තනේ. එහෙ. ආකාසානංචායන විඥානංචායතන උපදව ගත්තනේ. එහෙමයි ස්වාමීනි. නමුත් මහ බෝසතාණන් වහන්සේ කල්පනා මං හොයන දේ මේක නෙමෙයි. මං හොයන දේ මේක නෙමෙයි. බලන්න එතකොට ඒගොල්ලෝ ආකාශය අනන්තයි කියලා දැහැනක් වඩාගෙන රූපයෙන් උපදින පීඩාව ඒ වගේ විතරක් නෙමෙයි රූප ශබ්ද ගන්ධ රස පහසින් උපදින පීඩාව නැතුව ඉන්නකොට හිතුනේ හරි දැන් අපි නිදහස්. එහෙමයි ස්වාමීනි. ඔන්න බලන්න බුදු කෙනෙක් නැති ලෝකේ අඳුර ලෝකේ අඳුරෙම ආය අතපත ගන්න හැටි. නිදහස් භූමියක් කියලා රැවටෙනවනේ. එහෙ. අඳුරෙම ඉඳගෙන හිතනවා අපි ආලෝකයට ආවා කියලා. එහෙමයි. ඒ ලෝකේ මහ බෝසතාණන් වහන්සේ බෝසත් කාලෙම කල්පනා කරනවා නෑ මේක නිදහස් සම්පූර්ණ නිදහස් වීම මෙතන නෑ. මේක හේතු වෙන්නේ ආය උපතක් කරා යන විතරයි. අන්න දැක්කද ප්‍රඥාව. එහෙමයි. අර සමාධිය තුල දැහැන තුල සමාපත්තිය තුල ඉඳගෙන දකිනවා හිත දිහා. දැකලා හිතනවා නෑ මේක ආය උපතක් කරා ගෙනියනවා. ආය ජරා ව්‍යාධි මරණ ඇති කරලා දෙනවා. කොහොමද ඒක තේරුම් ගන්න පුළුවන් ප්‍රඥාව. එහෙමයි ස්වාමීනි. අපිට හිතා ගන්න පුළුවන් මේ ප්‍රඥාව. අද යුගයේ මිනිස්සෙකුට ඒ වගේ එකක් ඇති වුණොත් එහෙනම් මේ රහත්යයි කියා ගන්න ඔය කියන කණ්ඩායමේ තමයි ඇති. ඔව්. එහෙමයි අනිවාර්යයෙන්. ඔය ඉන්දියාවෙත් අතර සමහර සාධුරු ඉන්නවා කියලා කියන්නේ මේ වගේ අරූප ධානය වලට සම්වැදිලා S2 එකත් ඇරලා ඉන්නවලු පැය ගණන්. එතන මිනිස්සු පුදුම වෙලා බලන් ඉන්නවා. මේ නම් එන නිකලස් මුනිවරයෙක් වෙන්නේ නැති කියලා. දැක්ක නේද? එහෙමයි. මේ හිතන තරම් මේ ධර්මයේ තේරුම් ගන්නවා කියන එක ලේසි නෑ. අන්න ඒක අපි කියන්නේ හැමතිස්සෙම අපි ධර්මයේ තේරුම් ගන්න අදක්ෂ නම් අඩු ගානේ අපිට භාග්‍යතුන් වහන්සේගේ මේ පිවිතුරු ධර්මයේ පිළිබඳ ශ්‍රද්ධාවක්වත් ඇති කරගෙන මැරෙන්න ඕන. එහෙමයි ස්වාමීනි. නේද? එතකොට ශ්‍රද්ධාව ඇති කරගෙන අපි මැරුණොත් අපි අන්නේ ශ්‍රද්ධාව නිසා අපි ආරක්ෂා කරනවා. මොකද අපි එතකොට පුද්ගලික මතවාද අදහස් වලට නෙමෙයි අපි තැන දීලා තියෙන්නේ. මොකද මේ කිසි අදහසකට තැනක් දුන්න කියලා අපිට ලොකු රැකවරණ යන්නේ. යම් යම් අල්ප මේ ජීවිතේට පිළිසරණක් ගේන පොඩි දේවල් වෙන්න පුළුවන්. දැන් ගෙයක් හදන හැටි ලෝකේ නවීන තාක්ෂණයෙන් කියලා දුන්නොත් ඒ දැනුම උකහාගෙන ගෙයක් හදාගත්තොත් පුංචි රැකවරණයක් නැද්ද? තියෙනවනේ. අවුවෙන්, වැස්සෙන්, පින්නෙන් පොඩි රැකවරණයක් තියෙනවා. සීතලෙන් නේද රස්නේ. ඒක විතරක් නෙවෙයි මිනිස්සු දිහා බලලා ශාශෝක්නේ කියලා තමන්ගේ හිතත් පොඩ්ඩක් අර සරල විදිහට කියනවා චූන් කරලා එච්චරයි. එහෙමයි ස්වාමීනි. මොන ගේකින් තියෙන ඒ දැනුමින් තියෙන රැකවරණේ. අපි තමන් හොඳ අධ්‍යාපනයක් ලැබලා හොඳ රැකියාවක් කළා කියලා. ඒකින් පොඩි රැකවරණයක් තියෙන මොකද්ද? මේ කීයක් හරි හොයාගෙන කාලා බීලා පොඩ්ඩක් ඇවිදලා කියලා නැද්ද? එහෙමයි. ඒතර අනිත් මිනිස්සුන්ගෙන් ගරු බුහුමන් ලැබලා පොඩි සතුටක් ලැබලා ඉන්න පුළුවන් එච්චරයි. දැක්ක නේද? ඒ පුද්ගලික එකිනෙක කෙනාගේ දැනුමින් තේරුම්ගත්තු දේවල් වලින් අත්දැකීම් වලින් අපි පිළිසරණ කරගත්තන් අපිට මේ ජීවිතේට විතරයි. හැබැයි කල්ප කාලාන්තරයක් පෙරම් පුරාගෙන පින්වත්නි මනුස්ස ලෝකෙට දෙව් මිනිස් ලෝකයා ඈතර කරනවා කියන අදහසින්ම මනුස්ස ලෝකෙට එන ඒ මහා වීරයන් වහන්සේ යම් දහමක් එදා අවබෝධ කළාද ඒ දහම පිළිබඳ හිත පාදව ගත්තොත් අපට ලැබෙන පිළිසරණ අවසන් කරන්නේ නිවනේ. එහෙමයි ස්වාමීනි. සම්පූර්ණ සසර දුක දුරු කළම අවසන් කරනවා. ඒ සද්ධර්මයට තියෙන පැහැදීම. එහෙමයි ස්වාමීනි. ඒකයි බුදුරජාණන් දේශනා කළේ යම්තාක් මේ සංකත අසංකත ධර්මයන් අතර මේ ආර්ය අෂ්ටාංග මාර්ගයට යම් කෙනෙක් පැහැදුනොත් ආර්ය අෂ්ටාංග මාර්ගයට පැහැදුනොත් නිවනට පැහැදුනොත්
හරියට නිවන කියන එක තේරුම් අරගෙන නිවනට පැහැදුනොත් ඒ විතර නෙවෙයි ඊට පස්සේ තව එකක් තියෙනවා ආර්ය අෂ්ටාංග මාර්ගයට පැහැදුනොත් ඒ තමයි කියන මේ ලෝකේ අග්‍රම පැහැදීම. මනස අන්නෙතෙන්ට ගන්න ඕන මේ ජීවිතේ. එහෙමයි ස්වාමීනි. එයා ඊට පස්සේ මනස එක හදාගත්තට පස්සේ විඥාණයෙන් මොකද වෙන්නේ? සකස් වෙච්ච විඥාණය විසින් ආයෙත් ඊළඟ ජීවිතෙත් ඒක හොයනවා. ඒ රසය හොයනවා. දැන් බලන්න කොහේ හරි ලංකාවේදී හරි පිටරටදී හරි ප්‍රණීත කෑමකට දිව හුරුුණාට පස්සේ කොහේ ගියත් ওই රසය හොයන්නේ නැද්ද? එහෙමයි. ඒ වගේ තමයි මේ දහම් රසය කියන එකත්. දහම් රසය කියන එකත්. දැනුණට පස්සේ මේ කය අතහැරලා කොහේ ගියත් ඒක හොයනවා. එහෙමයි. එක සැරයක් හරියට මේක අපේ ජීවිතේ මේක අත්විඳින්න ඕන. මේ අවුරුදු 50 කැප කළොත් මේකට මේ දහම් රසය අත්විඳින්න හරියට හරි. එක ජීවිතයක අවංකව කැප කරගත්තොත්. එහෙමයි ස්වාමීනි. ඒ නිසා මේ පින්වත් සිල් දනාට දුර්ලභ වාග්ය උදා වේවා. සාදු සාදු සාදු. ඉතින් අද දවසෙත් අපට අනුකම්පාවෙන්ම අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ ඒ භාග්‍යවතුන් වහන්සේ වදාළ විස්මිත නිර්මල පවිත්‍ර ශ්‍රී සද්ධර්මයේ පෙන්වා වදාළ. ඉතින් අපට අනුකම්පා ඇති ගරුතර මහා සංඝරත්නය අපි හැමදෙනාම සමා කොටගෙන වන්දනමාන කරමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ස්වාමීනි පුණ්‍ය අනුමෝදනාව පිණිසත් ඊටම ගෞරවයෙන් ආරාධනා කරගන්නවා. අවසරයි ස්වාමීනි. පින්වත්නි අද දින සම්බුදු සිත කසරිය සදහම් දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ පින්වත් R.W. පියසීලි පින්බර මෑණියන්, W.V. විජේරත්න පින්බර පියාණන් නිදුක් නිරෝගී සුවපත් භාවය පතා පින්වත් දුවදරුවන් පිරිසේක රාශිය වෙලා තමයි මේ උදාාර පින්කම සිද්ධ කරගන්නේ. ඉතින් මේ රැස්වන උදාාර පින ගටිකාර බ්‍රහ්මරාජයා, සහම්පති බ්‍රහ්මරාජය, සනන් කුමාර බ්‍රහ්මරාජය, සක්දිවිඳුන්, විරෝධ විරූපාක්ෂ වෛස්ත්‍රෝණ දතරාෂ්ට සතරවරන් රජදරුවන්, ඒ වගේම සෙම්පති දෙවිවරු, සුමන සමන් දිව්‍ය රාජ්‍ය ආලවක දෙවියන් යන වසම දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම ශ්‍රී මහා බෝරජාණන් වහන්සේලා ධාතුන් වහන්සේලා සුරකින සියලු දෙවිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම ප්‍රදේශ භාර, පළාත් භාර, ලෝකපාලක සියලු දෙව්වමුන්ට මේ පින් අනුමෝදන් වේවා. ආයුෂයෙන්, වරණයෙන්, සැපයෙන්, බලයෙන් වැඩේවා. දෙවියන්ගේ දැහැමි රැකවරණේ පරම පූජනීය ගුරු දේවයන් වහන්සේට, මහා සංඝරත්නයට, සදහවත් ගිහි පිරිසට සලසා දෙත්වා. දෙවියෝ දුතුන් ධර්මය අවබෝධ කරත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස්වන උදාාර පින පරම පූජනීය ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේ මහා සංඝරත්නයට, ශ්‍රද්ධා මාධ්‍යාලය අනුශාසක කළුදිනී සුබෝධි ස්වාමීන් වහන්සේට, ශ්‍රද්ධා මාධ්‍යාලය වෙනුවෙන් කැපවෙන මහා සංඝරත්නයට, උපාසක දරුවන්ට, අනගාരിക මෑණිවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ සැලසේවා. තුනුරුවන අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දැහැමි රැකවරණ සැලසේවා. ඒ වගේම ශ්‍රද්ධාකාරී මණ්ඩලයේ සිල් දනාටමත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සියලු සමාජිකාවන්ට මේ පින් අනුමෝදන් වේවා. කරගෙන යන ශාසනික කටයුතු සුවසේ කරන්නට දිවියෝ උපකාර කරත්වා. තුනුරුවන අනන්ත ආශිර්වාද සැලසේවා. බාහිර කරදර බාධා දුරු වේවා. ධර්මය අවබෝධ කරන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේ මිය පරලෝකීය R.W. පියසීන පින්බර පියාණන්, W.V. ගුණපාල පින්බර පියාණන්, ඒ වගේම රන්සුහාමි මෑණියන්, ඩිංගිරි මණිකා මිත්තනිය ඇතුළු ඥාතිහිත මිත්‍රාදීන්ට මිය පරලෝකීය සියලු මේ පින් අනුමෝදන් වේවා. පරලොව සැපේ පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස්ුණා උදාාර පින ඒ පවුලේ සියලු දෙනාටමත්, ඒ වගේම විශේෂයෙන් කුමාර පොත කුකුරම්පොළ ඌව පැල්වත් යන ලිපිනේ පදිංචි අප්‍රේල් මාස 23 වන දිනට 56 වන ජන්මදින යෙදුණු R.W. පියසීලි පින්බර මෑණියන්, W.V. විජේරත්න පින්බර පියාණන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ දුවදරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. කායික මානසික නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. ඒ වගේම නදීකා, සාගර, මලිඳු, මලිති, මල්කී, තරංග, අයේෂා, චාමර යන දුවදරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. නිරතුරු කල්යාණ මිතුරු ඇසුර සැලසේවා. ඒ වගේම සුජීවත සිටින ජනෝහාමි මෑණියන්, ඇසිලින් නෝනා මෑණියන් ඇතුළු සියලු ඥාතීන්ටත්, කුමාර පොත ගම්වාසී හිතවතුන් සියලු දෙනාටමත්
මේ පින්කම සඳහා උපකාර කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සැලසේවා. තුනුරුවනේ අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. කරගෙන යන දෙහිමි කටයුතු සඵල වේවා. දුවා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සඵල වේවා. ධර්මය අවබෝධ කරන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස්වන උදාාර පින අපගේ පින්බර දෙමව්පියන්ට ධර්මයේ හැසිරෙන්න උපකාර කළ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටමත් සිව්පසයෙන් අපෝපකාර කරන සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම කුඩා කල සිට උපකාර කළා වූ සියලු දෙනාට සියලු ගුරුවරුන්ට මේ පින් අනුමෝදන් වේවා. කොරෝනා වෛරසයෙන් පීඩා විඳින සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ සැලසේවා. තුනුරුවනේ අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. ධර්මය අවබෝධ කරගන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් වෙන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් අපට අනුකම්පාවෙන්ම අපගේ පින්වත් ස්වාමීන් වහන්සේ අද දවසෙත් ඒ භාග්‍යවතුන් වහන්සේ වදාළ විස්මිත ආශ්චර්ය ශ්‍රී සද්ධර්මයේ පහදා වදාළ ඒ උතුම් ධර්මයේ ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ මුළු මහත් ලෝකයටම දායාද කොටගෙන මේ මොහොතේ ධර්ම දානමය පින්කම ලෙසින් අප රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මය නොවලහාම අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේටත් අනුමෝදන් වේවා. පුණ්‍යානුමෝදනාවෙන් පින්වන්ත මහ සංඝරුවන සුවපත් වේවා. අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා. සාදු සාදු සාදු. ඉතින් අද සදහම් සාකච්ඡාවේ සදැහැති දායකත්වයේ දරන්නට යෙදුණු විශේෂයෙන් පින්වත් R.W.P.S.සීලි මෑණියන්ට සහ W.V. විජේරත්න පින්වන්ත පියාණන්ට නිදුක් නිරෝගී සුවපත් භාවයේ පතා පින්වන්ත දූදරුවන් පිරිස විසින් සදැහැති දායකත්වයේ දරන්නට යෙදුණා. ඒ පින්වන්ත හැම දෙනාමත් පිනැති ඔබ හැම දෙනාමත් අපි තාම දයාවෙන් සිහිපත් කරගන්නවා. ඉතින් වෙසක් මාසයේ අපි මුලිනුත් සඳහන් කළ අන්දමින් සමීපයෙන් එළඹෙනවා. ඉතින් ත්‍රිමංගල්‍ය වෙනුවෙන් හදවත සෝදානම් කරගෙන භාග්‍යවතුන් වහන්සේ හදවතේ වඩා හිඳවාගෙන සියලු කටයුතු වල නිරත වන්නට ජාතිය සවිමත් වේවා. ජාතියේ සිත තුළ තුනුරුවන සැදේවා කියලා අදත් ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.